चेतना परिशुद्ध वो पेम सटन पर दिन ने केला एक युवतियाक तमंगे पेम्बताट लिव मे पेम्बताट लिवट मे खताव खेलवरवाने पेम्बतागे अति नैव घातने दिन एक तरह दवसक दुम्रे यान मगिये दकिन वां तनक युवतियाके मलसिरुरा गाके इल्लला तीरा मे मरणय गैन आंदोलनय मे गैन होयागेन होयागेन यानकोट अय खुलंब मुद्रणाल हिमिकरुवेकुगे दियनिया मे मिनीमरुम एक हेट दशके अगभागेदी रट खेलंबु तवत एक मिनीमरुम मे मिनीमरुम पिलमद वार्ता कले वकट दिन मिन पुवत पते एम पुवत पत वार्ता करु अधिकरण वार्ता करु ओहु मे सिदुवीम पुवत पत वार्तावट एहागिय समाज प्रश्नयक हेटियेद देखगत्ता मेनिसाम पशुकलक ओहु अति निर्माणे उना श्रीलांके सिनेमावे अतिशय विशिष्टतम सिनेमा निर्माण ए पलगटियो अध्यक्षने कले वसंत ओबेसेकर ओहुगे मूल चित्रपट तृत्व नतहोत वेस्कत्तो वल्मत्तुओ दियमान्ति यन चित्रपट तृत्वेन पशुव ओहु पलगटियो चित्रपटे हदने सिनेमा निर्माण करने पमनक नोव लांकिक सिनेमावे बरपतल अंशकतुंसे हटकट सिनेमा रूप रटाव विनाश करमि पलगड़ो चित्रपाट पादकवेन्े मे मिनीमेरम सदाहन गलगदर मिनीमेरम के मे चित्रपाटे आरंभ वेन्े पोलिस स्थाने कदी पापोच्चारणेक यदेन तरुण कुगे रूपराम ओट की अन्ट कथा भक्ति बेम ओह गम कथाणे ओह कुलब अविल्ला मुद्रणालय सेवक वेडकर्मा मे मुद्रणालय आयति गुणदास मुदलालिके गुणदास मुदलालिके मध्यन कुसुम कुसुम मे शरत प्रेम संबंधता पटंग कुसुम इन अत्रम सीन लोके बट अदिने फलवेच नवकथ अदरा मेक परिवर्तने टेलीनाट्यवट हिमरत्ंगी मे दकीन दकीन यम यम कारण थोमुनत् मे गिदरम ज्ञाति सोहयुरिया सोम काय विवाह विवाह मे आपेक्षा विन्की आशा विन्दन कांता मे योति नतं कुसुम दखिन्ने प्रेमे अर चेतना परिशुद्ध वे नम फिम सटन पर दिन बोलंद गीत बोलंद मे मे सियलु देवल मैति मे यौवने जीवित आदरे करंद करना एक निहाड जीवित के नति अन्य हबे शरत दिन ने हमने मे शरत गे अम्मा बलापुरुत्व नाते ओके सोहिरियन देदिना गे अनागते मे इलंदारिय आरक्षा करन ते केला कोमुनत सिरिमा सिरिमल नन तरुणयात एक सिरिमा कियन्ने शरत गे नंगी එයාට ප්‍රේම සම්බන්ධතාවයක් තියෙනවා තරුණයෙක් එක්ක. ඒ නිසාම ඒ අක්කගේ දෑවැද්දට රුපියල් 50,000ක් සරත්ගේ බැංකු පොතට දාලා තියෙනවා. මුදලාලි මේ ප්‍රේම සම්බන්ධයට දාවේ දැනගෙන සරත් ගමේ ගිහිල්ලා එනකොට ඒ රස්සාවට වෙන කෙනෙක්පත් කරලා තියෙනවා. කුසුම සරතු කායිකව එකතු වෙනවා. සරත් කුසුම් මරම් පැනලා යනවා. ගිහිල්ලා ගමට ගියාට කුසුම් මේ දැක්කේ අර प्रेम सिहिनोके दिन वे शीतल अगुण वेलपटे मृदुनाट पास मेनुसा एव आपहु कोलपटे कंगन अविल जीवत् अर हितभु परसरे मे मुड़ुक्कु परसरे मे मुड़ुक्कु परसरे दख सुंदर लोके चित्रपट वे प्रेम गीत दखिने मे अतर वारे शरट उदव करण मिथ्याल टेनिशन केला शरत तमंगे सोहिरे दैवत्न सलिवली कुसुमट कंड बोडगिन दिन कुसुम ताम जी हीने के इन हेब टेनिशन मे अतरे अयो अल्लाह करना दुष्ट कैरियर नवे प्रेम को संपूर्ण चित्रपट दिन दुष्ट नवे को मुणत्मे खेदवाचे केलवर सिद्धवाण शरत के सोहिरे दिवन सागिन शरत गमटन सिद्धवेला इवरा शरत कुसुम एक आपहु यनकोट एवेनकोट कुसुम टेनिशन नेक संबंध पावतल अवसान शरद उपंदिने दवसे कुसुम एक मदरण तमंगे खराब दिख गल शरट कैम वेल दिन शरत ते मे अगे जागरे आविच टेनिशन साल लिखे कोमुनत मे सियाल अवसाने कोंदेन विनोदिंगत गरांड के लिए गेपु दवसे इतरी मुदाल अरगन बैंक विच इतर साल अरगन तम शरत यदा निधिहाने दी कुसुम किया टेंशन किया मैं
අපූර්වතම විශිෂ්ටතම නිර්මාණය වසන්ත ඔබේසේකර විසින් ගොඩනගන්නේ ඔහුගේ සම්ප්‍රදායික සිනමාවේ තිබිච්ච සම්මත සිනමා රටාවත් බෙදහැරෙමින් සිනමා කරුණේ පිළමද හැදෑරූ ඔහු ඒවන විට එය ඉතාම පැහැදිලිවම ප්‍රායෝගික සිනමාට යොමු කරනවා සිනමා තාක්ෂණය සිනමා ආරම්භය ඒ වගේම සමාජ වටපිටාවේ සිදුවෙච්ච සිදුවීම් කොහොම චිත්‍රපටයට ගොඩනගනවා මිනිසුන්ගේ සියලු වටිනාකම් අභිභව මුදල කියන කාරණය ඉහළට යන හැටි ඒ වගේම මේ සිනමා මිනිසු දකින ජීවිතයේ සිහින සහ යථාර්ථය අතර ඇති පරතරය මේ සිනමා කුදිනවා ඔහු ගොඩනගනවා ඒ වන විට ගොඩනගෙන නව වර්තමාන පාරිභෝගික සමාජයේ මිනිසුන් කොටස් කරුවන් බවට පත්වයි ගන්නා වූ ඛේදජනක ඉරණම සිනමා කෘතියේ රූපයත් ශබ්දයත් අතර වෙනම තල දෙකකදී එකවර රූපේනුත් ශබ්දේනුත් අවස්ථා දෙකක් චිත්‍රපටය ඇතුළේ නිර්මාණය කරන වසන්ත ඔබේසේකර එදාම ශූර අන්දමින් සිනමා තාක්ෂණය සහ ශිල්පය ශිල්ප හරබයක් නොකොට ප්‍රේක්ෂකයාට දැනගන්නට මුල්වතාවට සලසන්නේ පළඟැටියු චිත්‍රපටයෙන් අතරම ඔහුගේ සිනමාවේ දෙවැනි ගමන ආරම්භ වන්නේ පළඟැටියු චිත්‍රපටයෙන් ධර්මසිරි බණ්ඩාරනායක මේ චිත්‍රපටයේ අපූරු රංගනයක් පළ කරනවා. ඒ වගේම මේ චිත්‍රපටයට හඳුන්වා දුන්න ධර්මසිරි බණ්ඩාරනායක මුල්වතාවට තමයි ප්‍රධාන චරිතයකට මේ චිත්‍රපටයෙන් පිවිසෙන්නේ. දෙවෙනිව මේ චිත්‍රපටයෙන් හඳුන්වා දෙනවා දම්මි ෆොන්සේකා නැමති නවක නිළිය. ඇය විදෙස් රටක ඉඳගෙන ලංකාවට එද්දී තමයි මේ චිත්‍රපටය සඳහා අලුත් සුදුසු නව මුහුණක් සොයන වසන්ත ඔබේසේකරට ඇය මුණ ගැසෙන්නේ. ඒ වගේම මේ චිත්‍රපටයෙන් තවත් අපූරු නළුවෙක් හිටියා. ඔහු රංජන් බින්දිස්. අවසනාවට මේ අති දක්ෂ යෞවනය අකල් මරණයකට මුහුණ පානවා. පසු කලෙක පිළිකා රෝගය නිසා. පළඟරිය චිත්‍රපටය නිෂ්පාදනය කිරීම ගැන යමක් කිය යුතුයි. මේ අපේ රටේ තිබිච්ච රාජ්‍ය චිත්‍රපට සංස්ථාව කළ එක් වැඩගත් වැඩ. ඒ තමයි චිත්‍රපටයක තිරනාටකය 90% ණය අදාර ලබන. මේ අර්ථයේ චිත්‍රපට කීපයක්ම නිර්මාණය වුණා. ඒ අර්ථයේ හදපු මුල්ම චිත්‍රපටය වූ පළඟැටිය. ඒ වගේම ඒ 100% ණය ආධාරයෙන් උපයාගත්තු සම්පූර්ණ මුදල සංස්ථාව නැවත කවර් කරගත්තේ නැත්නම් නැවත ආවරණය කරගත්තේ පළඟැටිය චිත්‍රපටයක් තවත් එක් චිත්‍රපටයකට පමණයි. මේ චිත්‍රපටය ඉතාම සාර්ථකව තිරගත වුණා. චිත්‍රපටයේ ආරම්භයේදී මේ චිත්‍රපටය ප්‍රදර්ශනය කරවීමේදී මුලින්ම හම්බුනේ වැඩිහිටියන්ට පමණයි කියන ලේබලය. හැබැයි පසුව ඒ වඩා සුදුසු වැඩිහිටියන්ටයි කියලා මේ චිත්‍රපටය පෙන්වනවා. ඒක දෙයක් වේතු. වර්තමානයේදී චිත්‍රපට ප්‍රදර්ශනයට පෙර ඒ පාසල්වල ප්‍රදර්ශනය කරන්නේ නම් පාසල් ශිෂ්‍යයන්ට පෙන්වන්නේ නම් ගුවන් අධ්‍යාපන මාධ්‍යංශයේ ඉන්න ඇතැම් නිලධාරීන් ගිහිල්ලා මේ චිත්‍රපටය නරඹලා තමයි මේ චිත්‍රපටය ළමයින්ට සුදුසුයි කියලා දන්නේ. ඔවුන් බලන්නේ මේකේ ළමයින්ට අහල දෙනවද සිගරට් අම්පනවද අරවාද මේවාද හරි ගුණ යහපත් ආදර්ශමත් කතා. හැබැයි මතක තියාගන්න මේ සිනමාව ගැන කතා කරන මම මේ චිත්‍රපටය බලන්නේ 9 වෙනි ශ්‍රේණියේදී මගේ පාසලේ එක්කගෙන ගිහිල්ලා. මේ චිත්‍රපටය බලලා තමයි අපිට යහපත් සිනමාව කියන්නේ. අපිට යහපත් සිනමාව ගැන දැනගන්න ලැබුණේ. පළඟරියෝ චිත්‍රපටය පෙන්වා ගන්න මේ චිත්‍රපටය ගැන සම්මන්ත්‍රණයකුත් පාසල තුළ ක්‍රියාත්මක වුණා. එතනදී ඔය අද වගේ අධ්‍යාපන නිලධාරීන් හිටියා නම් මේ චිත්‍රපට පාසල් ශිෂ්‍යන්ට දැක ඌ අපට දැක ගන්නට ඉඩකඩ සලසින්නේ නැහැ. එහෙමනම් අපි සමහරවිට මේ චිත්‍රපටය අපි දකින්නේ වෙන විදිහකට. මේ චිත්‍රපටය ඇතුළත තිබිච්ච සමාජ වැදගත්කම මේ චිත්‍රපටය තිබිච්ච ප්‍රකාශන රීතිය මේ චිත්‍රපටය තිබිච්ච සියලු දේවල් සහ සිනමාව කියන්නේ බල සම්පන්න මාධ්‍යයක් කියන එක ගැන පාසලේදී අවුරුදු 40කට එහා අපි ඉන්නේ දැන් කොතනද මම මේ කතා කරන්නේ වෙන කතාවක් කොහොමුණත් මේ සිනමා කෘතියත් එක්ක තව රස කතාවක් තියෙනවා මේ චිත්‍රපටයේ ඒ අවුරුද්දේ හොඳම නළුවාට හිමේ සම්මානය ධර්මසිරි බණ්ඩාරනායකට ලබා දුන්නා ජාතික කතෝලික සිනමා පරිෂදයේ මගින් මේක හරි රසවත් සිදුවීමක් මේ සම්මාන වලට වසන්ත ඔබේසේකරන් පැමිණෙන්නේ නැහැ චිත්‍රපටයේ ප්‍රධාන නළුවා ධර්මසිරි බණ්ඩාරනායක මේ සම්මානය රැගෙන තමන්ට ලැබුණු සම්මානය රැගෙන පහොදවුදේ පාන්දරම අධ්‍යක්ෂක ධර්මසිරි බණ්ඩාරනායක මුණ ගැහෙන්නට යනවා. ගිහිල්ලා තමන් දිනූ සම්මානය අධ්‍යක්ෂකවරයාට පෙන්වනවා. කිසිම ප්‍රශ්නයක් නැතුව අධ්‍යක්ෂක වසන්ත බේසික අහන්නේ ඇයි ඔබට මේක හම්බුනේ කියලා. මම හොඳම නළුවා. වසන්ත බේසික කියනවා මේ සම්මානය ඔබට අයිති නැහැ. මේ අවුරුද්දේ හොඳම නළුවා ඔබ නෙවෙයි. සරුංගලේ චිත්‍රපටයේ කාගපාපු ගාමිණී ෆොන්සේකා මෙහෙම කියන චිත්‍රපටයේ අධ්‍යක්ෂකවරයා ධර්මසිරි බණ්ඩාරනායක පසු කාලික කියා සිටියා
ඔහුගේ උට හිතුනලු මින් පස්සේ අධ්‍යක්ෂ හංගපාන්නේ නැතුව අධ්‍යක්ෂණය කරන්නට ඒ ප්‍රතිඵලයක් ගන්න තමයි හංස විලක් චිත්‍රපටයේ තිරයට එන්නේ නිර්මාණය වෙන්නේ ඔහු අතින් කියලා මේක අදම අපූර්ව අවස්ථාවක් කොහොම වුණත් පළඟඩියෝ චිත්‍රපටයේ සම්බන්ධයෙන් ධර්මසිරි බණ්ඩාරනායක ලැබුණු සම්මානයේදී මෙහෙමයි සඳහන් වුණේ චිත්ත වික්ෂේපයත් තර්ක බුද්ධියත් අතර ගුහතා නිජ භූමි කොටගත් දුක්ඛ දෝමනස්යන්ගේ නිම්න වූ විවිධ ආවේග විසින් ලුහුබඳින ලද චරිතයක ෂණ භංගූර අවස්ථාවල භාව උද්දීපන හා පතන වේගයන්ට සරලන භූමිකාවක් ඉදිරිපත් කිරීම උදෙසා ප්‍රේක්ෂක සහභාගීත්වය අචලව රඳවාගත හැකි පරිදි එම චරිත නිරූපණය අඛණ්ඩව පවත්වාගෙන යාම උදෙසා 1979 නිර්මාණශීලී රංග කුසලතා පුරුෂ සඳහා සම්මානය පෙරනමන්නේ පළඟැටියෝ චිත්‍රපටයේ සරද්ගේ චරිතය රඟපෑ ධර්මශ්‍රී බණ්ඩාරනායකට සරසවියේ සම්මාන උළෙලේදී ඒ අවුරුද්දේ හොඳම සංගීතයට හිමි සම්මානයට ආර් බේරිස්ට හොඳම කලා අධ්‍යක්ෂණය ලයනල් සිල්වාට හොඳම ශබ්ද පරිපාලනය ජෝර්ජ් මනතුංගට හොඳම වේශ නිරූපණය ඩෙරික් ප්‍රනාන්දුට හිමි කරගත්තා ඒ වගේම ජනාධිපති සිනමා සම්මාන උළෙලේදී හොඳම චිත්‍රපටයේ හැටියටත් හොඳම අධ්‍යක්ෂණයේ හැටියටත් හොඳම තිරනාටකයේ හැටියටත් හොඳම ශබ්ද පරිපාලනයේ හැටියටත් සම්මාන දිනාගත්තා ඒ වගේම කැමරාකරණයටත් එහි රංගපෑමටත් රංගපෑම වෙනුවෙන් ධර්මසිරි බණ්ඩාරනායක තිලකරාමනේ කුසලතා සම්මාන දිනාගත්තා 1997 අවුරුද්දේ එතෙක් මෙතෙක් ලාංකික සිනමාවේ බිහි වූ විශිෂ්ටතම චිත්‍රපට 10 තෝරා ගැනීමේදී පළඟට වූ චිත්‍රපටයේ 7 වෙනි ස්ථානය දිනාගත්තා චිත්‍රපටයක ආකෘතිය අන්තර්ගතය අතර තිබෙන අවස්ථාවේදී පළඟඩේ චිත්‍රපටයේ වසන්ත බෙන්සේකර අර පරිවර්ෂණ ගාම වැදගත් දේ කරනවා ඔහු අන්තර්ගතයට අවශ්‍ය විදියට තමයි ආකෘතිය සකස් කරන්නේ මේක බොහෝ විචාරකයන්ගේ විශ්මයට හේතු වෙච්ච කාරණාවක් බවට පත් වුණා කොමුණත් අපේ සිනමාවේ බිහි වූ මේ විශිෂ්ට නිර්මාණය මේ චිත්‍රපටයේ නිෂ්පාදකවරයක් වෙන්නේ චිත්‍රපට සංස්ථාව. ඔවුන් මේක ආරක්ෂා කරලා තියෙනවද කියලා මම දන්නේ නැහැ. හැබැයි මේ චිත්‍රපටේ මේ රටේ සිනමාවේ අතිශයින්ම ආරක්ෂා කළේ තාම වැදගත් සිනමා කෘතියක්. පළඟඩිය චිත්‍රපටයේ තිරගත වුණේ 1979 අප්‍රේල් මාසේ 27 වෙනිදා. චිත්‍රපටයේ නිෂ්පාදනය අධ්‍යක්ෂණය වගේම තිර නාටක වසන්ත ඔබේසේකරගෙන්. චිත්‍රපටයේ කැමරා අධ්‍යක්ෂණය කළේ ඇන්ඩ්‍රූ චෑමාන්. මේ චිත්‍රපටයේ එන මුඩුකු පරිසරයේ හැදුණු පඩිපලක් ඒ දර්ශනයත් සහ මුලින්ම ඇන්ඩ්‍රූ චෑමාන්ගේ අදහසක් එක්ක ගොඩ නැගුණා කියලා දවස්වල කියවුණා. චිත්‍රපටයේ සංස්කරණය කළේ ස්ටැන්ලි ද ඇල්විස් සංගීත අධ්‍යක්ෂණය කළේ ඩී.ආර්. පීරිස්. මේ චිත්‍රපටයේ එකම ගීතය හෙන්රි ජයසේන විසින් රචනා කළා. අපේ සුප්‍රකට රංගනවේදී හෙන්රි ජයසේන රචනා කරපු එකම චිත්‍රපට ගීතය මේ චිත්‍රපටයට ඇතුළත් වුණා. වික්ටර් රත්නායක සහ සුජාතා අත්තනායක ගායනා කරපු මල් පිපුනට ලොව මල් කුමට දෝ කියන ගීතය. වගේම මේ චිත්‍රපටයේ තවත් ගීතයක් සුරංජිත් ෆොන්සේකා විසින් රචනා කරන ලැබුවා. හැබැයි ඒ ගීතය චිත්‍රපටයට අවසානයේදී ඇතුළත් වුණේ නැහැ. මේ චිත්‍රපටයේ රූපගත කළේ උස්වැට කෙයියාව ප්‍රදේශයේ නාරාහැඹිට ප්‍රදේශයේ. චිත්‍රපටය රුපියල් ලක්ෂ 2ක් වියදම් කළා තමයි චිත්‍රපටයේ තිබුණේ. ඒ චිත්‍රපටයේ නිපදවා තිරගත වූ කාලය සඳහා චිත්‍රපට සංස්ථාවට මාස 8ක පොලිය වෙනුවෙන් තව රුපියල් 50,000ක් දෙනා ලබා ගන්න ලබා දෙන්නට සමත් වුණා. ඒක පෙන්වුවේ චිත්‍රපටයක් තිරගත කරාම එහි සම්පූර්ණ ආදායම මුල් වටේදී චිත්‍රපට සංස්ථාව විසින් ලබා ගන්නවා. මේක ඇත්තරම තම අගය කළ යුතු කාර්යභාරයක්. චිත්‍රපටයේ සහ දක්ෂණය කළේ සුරංජිත් ෆොන්සේකා නිෂ්පාදන කළමනාකරණය කළේ ඇන්ඩ්‍රූ ජයමාන්න කැමරා සහාය බඳුල කුරේ සහ සංස්කරණය කළේ විමල් තෙන්නකෝන් වේශ නිරූපණය ඩෙරික් පනාන්දු කලා අධ්‍යක්ෂණය කළේ ලයනල් සිල්වා ඇඳුම් නිර්මාණය ස්වර්ණා ඔබේසේකර චිත්‍රපටයේ රසායනාගාර කටයුතු කළේ වි ශිවදාසන් විජය චිත්‍රාගාරයේදී තමයි චිත්‍රපටයේ රසායනාගාර කටයුතු කළේ ජෝර්ජ් මනතුංග චිත්‍රපටයේ ශබ්ද පරිපාලන කළේ කටයුතු කළා සරසවි චිත්‍රාගාරයේදී මේ චිත්‍රපටය පළඟඩියෝ චිත්‍රපටය මුලින් නිර්මාණය වුණේ සිහින කුමාරී කියන නමෙන් කොමහරත් පසුව එය පළඟැටියෝ කියන නමින් තිරගත වුණා චිත්‍රපටය තිරගත වීමට පෙර මැජෙස්ටික් සිනමා හලේදී ලයනල් වෙන්ට් සිනමා සංගමය මගින් 1978 නොවැම්බර් මාසයේ තිරගත වුණා ඒ වගේම මේ චිත්රපටය 1978 නොවැම්බර් මාසයේ 10 වෙනිදා එවර අතිවිච්ච ලංකා අතිවිච්ච ජාත්‍යන්තර සිනමා උළෙලේදී ශ්‍රී ලංකාව නියෝජනය කරමින් තිරගත වුණා ඒ වගේම නවදිල්ලි සිනමා උළෙලේදී ශ්‍රී ලංකාව නියෝජනය කළේ පළඟැටියෝ
मेजेस्टिक मरदाने क्राउन गल्तिसे ओडियन दिमटकोड मानिल नुकेकोड न्यू मेट्रो महानुवर वेंबली मीगमुए किंग्स पानदुरे जयमिनी मोरटुए एमएस किरबतगोड हिमाली अविस्सावेल्ले चंद्रा कुरुणैंगल न्यू इंपीरियल कैगल्ले छाया मातर न्यू सिनेमा अंबलंगोड रीगल अतुलु संभावनीय पस्वन प्रदर्शक मंडली तिरगत उना एकाले हेम मंडलयक तिबुना හොඳ චිත්‍රපටිවලට වෙන් කරපු. ඒ මණ්ඩලයේ තමයි මේ චිත්‍රපටය තිරගත වුනේ. යවදේ චිත්‍රපට සංස්ථාව කතරම් බල සම්පන්නව තිබුණාද කිව්වොත්. මහනුවර වෙම්බලි සිනමා හලේ ඒ වෙන විට තිරගත වුනේ ශ්‍රී ලාංකේය ඉන්දීය හවුල් නිෂ්පාදනයක වූ පයිලට් ප්‍රේමනාත් චිත්‍රපටය. හැබැයි ඔවුන්ට පුළුවන්කම තිබුණා මේ චිත්‍රපටයේ ගලවලා මේ පළඟැටියෝ චිත්‍රපටය තිරගත කරවන්නට තමන්ගේ බලය යොදා ගන්නට. මේ චිත්‍රපටයේ ප්‍රධාන චරිත නිරූපණය කළ ධර්මශ්‍රී බණ්ඩාරනායක එවගේම දමි ෆොන්සේකා රන්ජන් මෙන්ඩිස් මර්සී දිරිසිංහ හෙන්රි ජයසේන රංජිත් යායින්න පර්ල් වාසුදේවි දිනවක හාමිනේ සුනේත්‍රා සරච්චන්ද දමයන්ති ජයසූරිය යු ආර්ය විමල් වික්‍රම බෝගඩ රංජිත් සුරංග සෝමපාල හේවා කපුගේ හේමන්ත හේවගේ යන පිරිස මේ චිත්‍රපටයට පාදක වෙච්ච මේ ඇත්ත සිදුවීමම කුමාර කරුණාරත්න නමතේ සොප්‍රකට නවකතා කරුවා විසින් නවකතාවක් හැටියට රචනා කළා. හැබැයි පළඟැටියොත් මේ චිත්‍රපටයට මේ නවකතාව කිසිසේත්ම බලපෑවේ නැහැ. මේ සත්‍ය සිදුවීමම තමයි පාදක කරගත්තේ. ඒ තමයි රතු රෝස කියන නවකතාව. රතු රෝස නවකතාව පසුව විශ්ව ජනප්‍රිය ටෙලිවෘත්තාන්තයක් බවට පත් වුණා. මේ කතා දෙකටම පාදක උනේ මේ ගලගෙදර මිනී මැරුම නමින් සුප්‍රසිද්ධ වෙච්ච මිනී මැරුම කතාව. මේ කතාව සුප්‍රකට නාට්‍යවේදී ආර් ආර් සමරකෝන් විසින් වතාවක් කුමාර කරුණාරත්නත් එක්ක හිටපු සුහද කතා බහකදී කියා තිබුණා. ඊපස්සේ කුමාර කරුණාරත්න මේ නවකත මේ සිදුවීම පාදක කොටගෙන රතු රෝස නමදී ජනප්‍රිය නවකතාව ලිව්වා. ඒක පස්සේ රංජන්ද සිල්වා විසින් विशिष्ट सिनेमा निर्माण पलगड़ियों चित्रपटे मैं चित्रपटे हदून दामी फोन से चित्रपट की पमन रंग मैं चित्रपटे अवसाने गातने दैव सरदम दैव नियम पशु खलिक दमी फोन से काट सिद्ध इबंधुम चित्रपट